දාලා යන්න ඔතනින් පිළිකන්නේ දාලා යන්න. අනේ බාසුනේ එහෙම කරන්න එපා, පොඩි වැඩක් තියෙන එන්නකෝ. මං මේක මේ කරේ තියාගෙන අරගෙන ආවේ, අද හදාන යන්නනේ. අනේ එන්නකෝ බාසුනේ එහෙම කරේ තියාගෙන? මොකද බං ඒ වාහනේ? හදලා දෙන්නකෝ බාසුන් මැයි. ගෙදර ඉඳන් කරේ තියාගෙනම ගෙනාවේ. මේ බාසෝ අලුත් සිපයියත් අරන් වරෙන්කො මෙතන වැඩක් පෙන්නන්න. ඉන්ඩිකේට් කරන්න ඕනේ ටීවී එක. දැන් නම් ඉන්ඩිකේට් කරනවා වැඩි වගේ. දුන්නා දෙන එක ඉතින් ආයේ කාලෙකින් එක්කට ගැහුවේ ඈ. දුන්නා සුපිරියටම දුන්නා දෙන එක. තව එකෙක් ඉන්නවා වැඩි කල් යන්න කලින් ගුටි කන්න බලාගෙන. බලන්නකෝ බාසුන් නැහැ මේ වාහන හදන තැන් වලට එහෙම ටීවී අරන් එනවද හදන්න? එන්නත් ගොන් ජෝක් එකක් නේ. ඔව් දැන් මේ ජෝක් එක ගොන් වුණාට කමක් නෑ. දැන් මට එන්න කියද්දි වරෙන්කො කියලා කිව්වද? වරෙන්තු. කාටද? අරූට. යන්නේ කාට? වරෙන්තු කියලා කිව්වේ නේ. වරෙන්තු. වරෙන්කො නෙමෙයි නේ. නෑ. හොඳට මතකයිනේ මට. කවුද එකෙක් ඉන්නවා කිය ගුටි කන්නේ? බොරු බොරු. වහ අරූටද? හරි හරි. මට එන්නේ මන් නෙමෙයි නේ. නෑ පිස්සු.